අලුත් අවුරුද්දක් වේවා. කොහෙද යන්නේ? පාක් එකට. මොකටද යන්නේ? ආ. ඔන්න ළමයි අපි අද යනවා ලස්සන ගමනක්. අල්තලේනා. කියන්නේ මොකද්ද? ඔන්චිල්ල පදින්න නේ? ඔන්චිල්ල පදින්න යනවනේ? ඈ? සතුට බලන්න ඉතින්. දැන් වසන්ත කාලේ උදා වුණ හින්දා අපි යනවා දැන් පාක් එකට. මේ දෙන්නගේ ඒ අතර යන්නේ තව ෆොටෝ ෂූට් එකක් කරන්න මේ දෙන්නගේ. බතික් ඇඳුම් දෙකක් ඇඳලා අලුත් අවුරුද්දට. චූටි සීතක් තියෙනවා ඉතින් ඒ හින්දා ජැකට් දෙක දාන් යනවා. එලීනා එලීනා කොහෙද යන්නේ? කවුද එන්නේ? කාගේ? දෙන්නගේ සතුට පේනවනේ. පාක් යන්න තියෙන. අන්න අර උඩට උඩට නගින්න ඕන දැන්. මේ පාක් එකට යන්න. අපේ ගෙවල් ළඟමයි තියෙන්නේ. ඒ හින්දා ඉතින් අපි රස්නේ කාලෙට නිතරම එනවා මෙතෙන්ට. අනේ මේ බව්වගේ කකුලක් නෑ. පව් අනේ. මෙන්න මේ දෙලුම් ගස් ටික දැන් බලා ගන්නකෝ. තව ඉස්සරහට මොකද වෙන්නේ කියලා. නේ වාස්තු? ආ මේ දෙලුම් ගස් ටිකට ඉස්සරහට මොකද වෙන්නේ කියලා පෙන්නන්න. ඔව් මේ කොළ නැතුව ගෙඩි වලින් විතරක් පිරෙනවා. ඔන්න ඉතින් පඩි පෙළේ උඩටම නැගෙන නැගෙන ආවා. පේනවනේ ඉතින් දෙන්නත් නගින ලස්සන පඩි පෙළේ. ඉතින් මේ නාපෝලියේ බලන්න හරිම ලස්සනයි. හරිම ලස්සන විදිහට තමයි මේගොල්ලෝ මේ නාපෝලි නගරය නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අපි හතර දෙනත් ඔන්න උඩට උඩට නැගෙනම ආවා. ඊට පස්සේ ඉතින් අපි ලස්සනම ලස්සන අපේ පුංචි පැංචෝ දෙන්නගේ ෆොටෝ ෂූට් එක පටන් ගන්න තමයි යන්නේ. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. මේ දෙන්න කොහොමද ෆොටෝස් වලට හිටියේ කියලා බලන්න. දඟලන්න නැතුව ඉන්නකෝ ෆොටෝ එකක් ගහන්න පපා. දඟලන්න එපා ඉතින් චූටි මණික. ඔන්න ඉතින් අපේ අවුරුදු සිඟිති කුමාරයා ඉන්නවා. අපි නා ෆොටෝස් ගහනවා අපේ. කො එලීනා? එන්න එලීනා එන්න. එවන් guarda papà. බලන්න බලන්න. ලස්සනට ඉන්නකෝ ෆොටෝ එකට. මැණිකටේ. කො ඉන්නකෝ පපා ෆොටෝ එකට. මං හොයනවා අක්කිට ගිහින් දෙන්න මේ. ඉතින් එක තැනක තියලා ෆොටෝස් ටික ගහගන්න එක නම් ලේසි පහසු වැඩක් නෙමෙයි. පේනවනේ ඉතින් දෙන්නගේ කෝලම් ටික. ආ මට ඉතින් ඔයගොල්ලන්ට කියන්න බැරි වුණානේ. අපේ බබාලාගේ ෆොටෝස් ගහන්නේ ඉතින් අපේ පපාම තමයි. මොකද ඉතින් එයා වෘත්තියක් වශයෙන් ෆොටෝග්‍රැෆි කරනවා. බලන්න සුබ අලුත් අවුරුද්දක් කියන්න. ළඟට යන්න ළඟට යන්න පිටිපස්සට යන්න. ආයිබෝවන් සුබ අලුත් අවුරුද්දක් වේවා. උච්චල ගාඩ යන්න. ඔන්න මේ හරියට මෙතන පුතේ මෙතන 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 මෙතන. මෙතන එන්න මේ හරියට. මෙතෙන්ට එන්න පුතේ. එයා ගියා. කුරුල්ලා ගියා. උචෙල්ලෝ කියන්නේ කුරුල්ලා. දෝවේ උචෙල්ලෝ කියන්නේ කොහෙද? කුරුල්ලා කියලා ඇහුවා ඉතින් මේ දෙන්නා. නේ එන්න එතන එන්න පුතේ. අන්න හරි. එට යා පිටුපස්සට එන්න එපා. ඔමින් ඔමින්. ඔත් යනවද? නෑ ඔයා හිටගෙන ඉන්න. මෙහෙම. ඔහොම ඉන්න කමක් නෑ. බාන් පුතේ. බබා. එලිනා. එලිනා. සුදු වැඩි. ආයිබෝවන්. අයිබෝන්. සුබ. සුබ. සුබ අයිබෝන්. නෝ සුබ. සුබ අලුත් අලුත් අවුරුද්දක් අවුරුද්දක් වේවා. වේවා. සුබ සුබ අලුත් අලුත් අවුරුද්දක් අවුරුද්දක් වේවා. වේවා. අවුරුද්දක් වේවා. සුබ සුබ අලුත් අලුත් අවුරුද්දක් වේවා. කොහෙද යන්නේ? වේවා. අයිබෝන් නෙමෙයි අයිබෝවන්. ඔය ආයිබෝවන්. නෑ උරේ දෙන්න මට. එවෝන්ගේ වාහන උරේකුත් අරන් ඇවිල්ලා. නෑ යන්නේ. ෆොටෝස් ගහන්න. ආ? වැඳගෙන ඉන්න. ඉඳ ගන්න. ආයිබෝවන්. අයිබෝන්. ආයිබෝවන්. අයිබෝන් වන්. අයිබෝන් වන්. ආයිබෝවන්. එන්න අක්කි ගාවට. අයිබෝන්. අයිබෝන්. එන්න මෙතනද? අයිබෝන් වන්. ආ ඔහොම ඉන්න අක්කි ගහනකම්. ඔහොම ඉන්න අක්කි ගහනකම්. අයිබෝන්. එන්න මං දිහා බලන් ඉන්න. මෙයා පපා දිහා බලන්න. මේ අන්තිම ෆොටෝ එකද ගැහුවා ඔය දෙන්න. ආ දැන් රණ්ඩුවකුත් ගියා නේ ලොකු. ලොකු රණ්ඩුවක් ගියා නේ අනේ රාලහාමිනේ. දැන් යාළුවෝ නේ දෙන්න. පෙරළුණා. ආ එහාට යන්න උඩට යන්න උඩට යන්න. මෙන්න මෙතන එකක් එන්න එපා. ආ ඒ ඔය යන්න එකක්. ඒ ඔන්න යන්න පුතේ එකක් පපා ගාවට. එරබදමන් හායි සිඟිති යන්න එවෝන් යන්න. අන්න එන්නලු පපා යා. එන්න. මේ තියෙන ඉතින් අපේ පාක් එක. අපි එන නිතරම එනවා රස්නේ කාලෙට. මෙතන තියෙනවා ජිම් එකක්. එතකොට මෙතන බබාලට කොටු වෙන කරලා වෙනම ඊට එහා පැත්තේ බව්වන්ට. එලවන එලිනා. ගේම්. ඔව් කීයද? ෆොටෝ එක. එවෝන්. එවෝන් එලිනා මේ කැමරාව බලන්නකෝ. අනේ අන්තිම එක. එවෝන් මේ. එවෝන් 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 උල්තිම. එවෝන්. එවෝන් මේ අපෝ එවෝන් ඉක්මනට යන් අපි අසාරේ පදින්න බලන්න. හිනා වෙන්න. චීස් චීස් එලිනා එලිනා චීස්. නෑ එවෝන් ඉඳ ගන්න. එවෝන් seduto. Seduto come prima. ඉඳ ගන්න. ඔන්න ඉතින් ඔහොම තමයි අපේ මේ ලස්සන දවස අවසන් වුණේ. ඔන්න ඉතින් ෆොටෝස් ටිකකුත් දැම්ම බලන්න. එහෙනම් ආයෙත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් එන්නම්. චාව්. Ciao, family.